The Official. ඔන්න ඔය දැන් අර මගේ අලුත් චැනල් එකට අලුත් වීඩියෝ එකක් දාන්න ඕන හින්දා මම මේක පොඩි වීඩියෝ කට් එකකින් මං ආරම්භ කරනවා. ඔව් දැන් පළවෙනියෙන් මේකේ මේ සිටිහන් බයිසිකලයක් ඔයාලට පේනවා හොඳටම. මේ සිටිහන් බයිසිකලේ ඇවිල්ලා කස්ටමර් ප්‍රශ්න තිබ්බේ ක්ලච් එක වැඩ කරන්නේ නෑ. ඉතින් බලපුවාම එයා ක්ලච් ප්ලේට් ඔක්කොම දාලා තියෙනවා. ඒකට සර්විස් නම් කරලා අඩුයි ඔයාලට පේනවා වැලි එහෙම තියෙනවා. ඒක නම් එච්චර ප්‍රශ්නයක් නෙමෙයි උඩින් සර්විස් කරනවා නන්නේ. මේක ඇවිල්ලා මේ ක්ලච් එක අහුවෙන්නේ නෑ. ක්ලච් එක අහුවුණා තමයි බැලක් ගෑරේජ් එකෙන් කියලා තියෙනවා ක්ලච් ප්ලේට් දාන්න ඕන කියලා. ඊට පස්සේ මං ගාවට ආවා. එයා නිතරම මගෙන් වැඩ කරගන්න කෙනෙක් තමයි. ඉතින් මං ගාවට ආවන් පස්සේ මම කිව්වා මෙහෙමයි මේ ක්ලච් රේසර් එක ගිහිලා තියෙන්නේ. ඒ කියන්නේ ගලවන්න කලින් මම කිව්වේ. දැන් මේ ගලවලා තියෙන්නේ. ගලවන්න කලින් මම කිව්වේ ක්ලච් රේසරේ පැකින් එක අරන් ඉන්න ඔයිල් ටික අරන් ඉන්න. මොකද ඔයිල් ඔයාලට පේනවනේ. මේ තියෙන්නේ මේ ක්ලච් රේසර් එක. එතකොට මේවා මෙහෙම ගිහපුවාම මේ ක්ලච් රේසරේ එහෙම තමයි. ඉතින් දැන් මේක ඔයාලට ගලවන වීඩියෝ එක ඕනේ නෑ. නමුත් අපි මං හයි කරද්දි ඔයාලට වීඩියෝ එක මම පිළිම් පිළ පෙන්නන්නම් කොහොමද මේක හයි කරන්නේ කියලා. ක්ලච් රේසරේ දාලා. මේක පොඩි දෙයක් ඔයාලට කරගන්න පුළුවන්. ඔයාලට ගෙදරින් පොඩි ටූල් කිට් එකක් තිබ්බොත් ගෙදරින්ම ඒ ලෙඩේ හයියට මඳුරු ගන්න ඕන මොන දේ වුණත්. ඉතින් මේ තමයි මේ ගැලවුණු ක්ලච් රේසර් එක. ඒක අපි දැන් මේකට ඇසෙම්බල් කරන්න යන්නේ. මේක තමයි සොකට් එක. මේ සොකට් එක මෙහෙම දාලා මෙන්න මේ ආකාරයට මේක මෙහෙම තියාගත්තා. තියාගෙන පොඩ්ඩක් අතින් කරකවලා බලන්න මේ කියන්නේ කොහොමද කියලා ෆේස් එක ගන්න. ඊට පස්සේ වටේ තියෙන ක්ලච් පැකින් එක දැන් මම සුද්ධ කරගෙන තියෙන්නේ. සුද්ධ කරගෙන දැන් මෙතන එක අලුත් පැකින් එක දාලා මම මේ අලවගෙන තියෙන්නේ. මේ පේනවා ඔයාලට මේක අලවගෙන තියෙන ලස්සනට. අපි ඉතින් මේක දැන් අලවලා මේක පොළොවට හයි කරලා ස්ටාර්ට් කරලා බලමු ක්ලච් එකේ වැඩ කොහොමද කරන්නේ කියලා. කරලා ඉවරයි. අලුත් ඔලුත් දාලා තියෙන්නේ. ඔයාලට පේන ලෙවල් එක. මේ ක්ලච් එකත් අද හොඳටම වෙනවා. මේ තමයි ක්ලච් ප්ලේට් දානවා කියලා දාන්න ඕනේ නෑ. ක්ලච් රේසර් ඔක්කොම යනවා. එතකොට අපි ක්ලච් ප්ලේට් දාන්න ඕනේ නෑ. රේසර් දාපුවම මේ ඔක්කොම වැඩ කරනවා. ඔයාලට මං කලින් ඔයාලට වීඩියෝ එක පෙන්නලා තියෙන්නේ. අපි ස්ටාර්ට් කරලා බලමු. 5 minutes later. මම බලන වන්ස් ස්ටාර්ට් කිසි ප්‍රශ්නයක් නෑ. ක්ලච් ප්ලේට් එක කිසි ප්‍රශ්නයක් නෑ. ක්ලච් රේසර් එක දාපුවම මේ ඔක්කොම මඩ ඇරලා ගියා. ඉතින් යාළුවෝ නම් මගේ YouTube channel එක subscribe කරලා like කරලා කමෙන්ට් එකක් දාන්න. අපි ඉස්සරහට තව වීඩියෝ ටිකක් ගේමු හොඳ ගේම් වීඩියෝ ටික. ඉතින් මට පොඩි උදව්වක් දෙන්න ඔයාලගෙන්.